Hello, so how are you? ඉතින් අද ඔයා ඉගෙන ගන්න යන්නේ අලුත් ෆ්‍රේස් එකක්. මේ ෆ්‍රේස් එක අපිට ඉතාමත් වැදගත් වෙනවා ඉංග්‍රීසි කතා කරන්න යද්දී. කොහොමද අපි මේ ෆ්‍රේස් එක පාවිච්චි කරන්නේ? අපි මේ ෆ්‍රේස් එක පාවිච්චි කරලා අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද කියන එක අපි පියවරෙන් පියවර ඉගෙන ගමු. ඉතින් දැන් ඔයා ඉගෙන ගන්න යන ෆ්‍රේස් එක තමයි without an apparent reason. Without an apparent reason සාධාරණ හේතුවක් නොමැතිව නැත්නම් නිසි හේතුවක් නොමැතිව without an apparent reason අපි බලමු ඔකත් එක්ක අදහස් කීපයක් සාකච්ඡා කරලා. එයාලා රණ්ඩු වෙවි ඉන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. එයාලා රණ්ඩු වෙවි ඉන්නවා. They are quarreling. They are quarreling. එයාලා රණ්ඩු වෙවි ඉන්නවා. දැන් ඔයාට එකතු කරන්න ඕනේ සාධාරණ හේතුවක් නැතිව. They are quarreling without an apparent reason. They are quarreling without an apparent reason. එයාලා රණ්ඩු වෙවි ඉන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. සාධාරණ හේතුවක් නැතුව. ඉතින් දෙන්නෙක් ටිකක් නිකරුණේ රණ්ඩු වෙනවා. හරි සාධාරණ හේතුවක් නැතුව රණ්ඩු වෙනවා ඔයාට පේනවා. එතකොට ඔයාට කියන්න පුළුවන් එයාලා රණ්ඩු වෙවි ඉන්නේ සාධාරණ හේතුවක් නැතිව. සාධාරණ හේතුවක් නොමැතිව. අපිට කියන්න පුළුවන් මෙහෙමත් අදහසක්. ඔහු මට අපහාස කරේ සාධාරණ හේතුවක් නොමැතිව. ඔහු මට අපහාස කරේ සාධාරණ හේතුවක් නොමැතිව. ඔහු මට අපහාස කරා යන අදහස දෙන්නේ he insulted me. He insulted me. මේ අදහස මම වීඩියෝස් කීපයකම කියලා තියෙනවා. සෑහෙන වීඩියෝස් වල ඔය අදහසත් මම කියලා ඇති. he insulted me කියන එක. දැන් ඔයා එකට එකතු කරන්න ඕනේ සාධාරණ හේතුවක් නොමැතිව. He insulted me without an apparent reason. ඔහු මට අපහාස කළේ සාධාරණ හේතුවක් නොමැතිව. ඉතින් මම කියන මේ උදාහරණ මේ විදිහටම එකම උදාහරණේ 3-4 වතාවක් හොඳින් ශබ්ද කරලා කියන්න. එතකොට ඔයාලට හොඳ පුහුණුවක් ලබා ගන්න පුළුවන් මේ phrases පිළිබඳව phrases සහ අනිත් දේවල් පිළිබඳවත්. අපි ඊළඟ එක බලමු. ඊළඟ උදාහරණයට ගිහිල්ලා බලමු. then අමල් රස්සාවෙන් ඉල්ලා අසුනේ සාධාරණ හේතුවක් නැතිව. අමල් රස්සාවෙන් ඉල්ලා අසුනා. අමල් resigned from the job. අමල් resigned ඉල්ලා අසුනා resigned from the job. රස්සාවෙන් සාධාරණ හේතුවක් නොමැතිව without an apparent reason. පැහැදිලිද උදාහරණේ? අමල් resigned from the job without an apparent reason. අමල් රස්සාවෙන් ඉල්ලා අසුනේ සාධාරණ හේතුවක් නොමැතිව. right. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මම මේ එකින් එක සරලව කොටස් අරගෙන පැහැදිලි කරපු උදාහරණ තුන. එයාලා මේ ගම දාලා ගියේ සාධාරණ හේතුවක් නැතිව. සාධාරණ හේතුවක් නැතුව තමයි එයාලා මේ ගම දාලා ගියේ. හේතු කාරණා කීපයක් සමහරට එයාලා ඔයාලට කියන්න ඇති ගම දාලා යද්දී ඒත් ඔයා කල්පනා කරලා බලපුවම මේවා සාධාරණ හේතු නෙමෙයි. මේ ගමේ සමහරට පොඩි ප්‍රශ්න තිබුණා කියලා යන ගමේ ප්‍රශ්න නැති වෙන්න විදිහක් නැහැනේ. ඒ ගමෙත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයා කල්පනා කරලා බලද්දී හිතනවා එයාලා මේ ගම දාලා ගියේ සාධාරණ හේතුවක් නැතිව. they left. leave කියන්නේ දාලා යනවා. දැන් කියන්න ඕනේ left දාලා ගියා. they left this village without an apparent reason. They left this village without an apparent reason. එයාලා මේ ගම දාලා ගියේ සාධාරණ හේතුවක් නොමැතිව. සාධාරණ හේතුවක් නැතිව.
සමහරවිට අම්මා කෙනෙක් මෙහෙම කියනවා ඔයා පුතාට දඬුවම් කරේ සාධාරණ හේතුවක් නැතුවනේ. එයාගේ හස්බන්ඩ් කියනවා අපිරිදා. නැත්නම් දරුවෙක්ගේ තාත්තා කෙනෙක් ඒ දරුවට දඬුවම් කරා. එතකොට අම්මා කියනවා ඔයා පුතාට දඬුවම් කරේ සාධාරණ හේතුවක් නැතුව. ඔයා පුතාට දඬුවම් කරා you punished our son. ඔයා දඬුවම් කරා අපේ පුතාට. දඬුවම් කරේ සාධාරණ හේතුවක් නැතුව. You punished our son without an apparent reason. ඔයා අපේ පුතාට එහෙම නැත්නම් අපේ දරුවට දඬුවම් කළේ සාධාරණ හේතුවක් නොමැතිව. You punished our son without an apparent reason. ඔයා අපේ පුතාට දඬුවම් කරේ සාධාරණ හේතුවක් නොමැතිව. පැහැදිලිද? right. next one. අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. okay. ඔහු මට බැන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. මම කලින් කිව්වා අපහාස කරේ කියලා. දැන් මම කියන්නේ ඔහු මට බැන්නේ. he blamed me without an apparent reason. ඔහු මට බැන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. සාධාරණ හේතුවක් නැතුව. he blamed me without an apparent reason. ඔහු මට බැන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. මගේ සහෝදරයා මහගෙදර විකුණුවේ සාධාරණ හේතුවක් නොමැතිව. වාට සහෝදරයෙක් හිටියා. ඒ සහෝදරයාට මහගෙදර අයිති වුණා. ඉතින් ඒක විකුණන්න පුළුවන් එයාට. හැබැයි සාමාන්‍යයෙන් ඒක මහගෙදර නිසා අපි අපේ දෙමව්පියන්ගේ ගෙදර නිසා ඒකට ලොකු ගෞරවයක් තියෙනවා. ඉතින් ඔයාගේ සහෝදරයට මොනවා හරි දෙයක් වෙලා ඒක වික්ක. හැබැයි ඒක සාධාරණ හේතුවක් නෙමෙයි. මගේ සහෝදරයා my brother විකුණුවා sold. my brother sold අපේ මහගෙදර our parental home. my brother sold our parental home. මගේ සහෝදරයා වික්කේ මොකක්ද? අපේ මහගෙදර our parental home. සාධාරණ හේතුවක් නැතිව. without an apparent reason. my brother sold our parental home without an apparent reason. මගේ සහෝදරයා අපේ මහගෙදර වික්කේ සාධාරණ හේතුවක් නොමැතිව. right. okay. then අපිට කියන්න පුළුවන් රුසියාව okay රුසියාව යුද්ධ කරන්නේ සාධාරණ හේතුවක් නැතිව. okay right. Russia battles යුද්ධ කරනවා. Russia battles යුද්ධ කරනවා without an apparent reason. Russia battles without an apparent reason. රුසියාව යුද්ධ කරන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. okay අපිට ඕනම් මෙහෙමත් කියන්න පුළුවන්. රුසියාව යුක්‍රේනයට පහර දෙන්නේ සාධාරණ හේතුවක් නැතිව. Russia attacks Ukraine without an apparent reason. Russia attacks Ukraine without an apparent reason. Russia එහෙම නැත්නම් රුසියාව යුක්‍රේනයට attack කරන්නේ පහර දෙන්නේ සාධාරණ හේතුවක් නොමැතිව. right. ඉතින් මෙතනදී මම උදාහරණ සෑහෙන ප්‍රමාණයක් ඔයාලට කියලා දුන්නා. ඔය උදාහරණ ඔය විදිහටම ප්‍රැක්ටිස් කරන්න try කරන්න. ඊට පස්සේ ඔයා අලුතෙන් උදාහරණ හදන්න try කරන්න. අලුත් උදාහරණ කීපයක් හදලා හොඳට කට ඇරලා මේවා ශබ්ද කරන්න. එතකොට මේ ඉංග්‍රීසි භාෂාව ඔයාට අමාරු වෙන්නේ නැහැ කවදාවත්. right. එහෙනම් මේ භාෂාව හොඳට පුහුණු වීම කරනවා නම් ඔයාට ඇත්තටම හොඳින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා. right. then I hope you could understand this without an apparent reason. මම හිතනවා ඔයාලට තේරුම් ගන්න පුළුවන් වුණා without an apparent reason කියන phrase එක. so we will meet with another phrase like this.
that will be very, very important to your day-to-day life. So, goodbye.